ඔව් ඉතින් ඔයගලන් සාදරයෙන් පිළිගන්නවා ලංකාවේ පළවෙනිම iPad mini hands on review එකට. ඉතින් අපි වැඩි කතා නොකර unboxing එකට යමු. ඉතින් ඇත්තටම අද මේ රිවිව් එක වෙන්නේ වෙනස්ම විදිහකට. ඔව් ඇත්තටම අපි මුලින්ම මේකට වෙච්ච අප්ග්‍රේඩ්ස් ගැන කතා කරනවා සහ අපි මේ iPad එක iPad Air එකත් එක්ක සසඳන්නත් බලාපොරොත්තු වෙනවා. ඇත්තටම අපි ඉස්සෙල්ලාම අප්ග්‍රේඩ්ස් වලින් පටන් ගමු. ඔව් ඉතින් අපි මුලින්ම මේක කතා කරන්න යන්නේ ඩිස්ප්ලේ එක ගැන. ඇත්තටම මේ දවස්වල මේගොල්ලෝ 8.3 inches ඩිස්ප්ලේ එකක් දීලා තියෙනවා. ඉතින් මේකේ 500 nits වෙනකන් ඕගලන්ට brightness වැඩි කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඔව් ඉතින් දැන් අපි මේක කතා කරන්න යන්නේ ස්පීකර්ස් ගැන. ඔව් ඉතින් මේකේ ස්පීකර්ස් ගැන කතා කරන්න යනකොට මේක එහෙම ලොකුවට දෙයක් කතා කරන්න දෙයක් නැහැ. මේක ස්ටීරියෝ සවුන්ඩ් සිස්ටම් එකක් ඔයගලන්ට දැක්ගැනීමේ හැකියාවක් තියෙනවා. අද මේකේ ස්පීකර්ස් 4ක් තියෙනවා. ඔයගලන්ට ෆිල්ම් එකක් බලද්දී, ගේම් එකක් ගහද්දී ඔයගලන්ට හයි ක්වොලිටි සවුන්ඩ් සිස්ටම් එකක් මේකෙන් අත්විඳ ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මට ඔයගලන්ට රෙකමන්ඩ් කරන්න පුළුවන් මම දැකලා තියෙන ටැබ්ලට්ස් වලින් හොඳම හයි ක්වොලිටි ස්පීකර් එකක් මේකේ තියෙනවා කියලා. ඔව් ඉතින් දැන් අපි මේක කතා කරන්න යන්නේ කැමරා එක ගැන. ඉතින් දැන් අපි මේකේ බැක් කැමරා එකෙන් පටන් ගමු. ඔව් අතර මේ බැක් කැමරා එක ගැන කතා කරනකොට මේකට තියෙන 12 මෙගාපික්සල් f1.6 ඇපර්චර් එකක් එක්ක තියෙන සෙන්සර් එක. අතර මේකේ ඕගලන්ට සාමාන්‍ය ෆොටෝ එකක් ගහ ගන්න හොඳටම ප්‍රමාණවත්. ඉතින් ඕගලන් හයි ක්වොලිටි පෝට්‍රේට් ෆොටෝස් ඒ වගේ ගහනවා නම් මම හිතන්නේ ඕගලන්ට හොඳ ඩීල් එකක් කියලා මේ iPad එක. ඊට පස්සේ මේකේ අපි රෙකෝඩින් ෆැසිලිටිස් ගැන කතා කරනකොට ඕගලන්ට front and back 4K 60 frames per second කියන quality එකකින් ඕගලන්ට රෙකෝඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඇත්තටම ගොඩක්ම හොඳයි ඒකේ 4K 60 කියන එක. ක්‍රොප් එකක් ඕගලන් බලා ගැනීමේ හැකියාවක් නැහැ. ඉතින් අපි ඊළඟට මේකේ ෆ්‍රන්ට් කැමරා එක. ඉස්සරහා කැමරා එක ගැන කතා කරනකොට අද මේකේ ෆ්‍රන්ට් කැමරා එකේ තියෙන 12 මෙගාපික්සල් කැමරා එක. ඇත්තටම iPad Air එකේ මම ඔයගලන්ට කිව්වා iPad Air එකේ තියෙන 7 මෙගාපික්සල් කැමරා එක. ඇත්තටම මේක ගොඩක් හොඳ සෙල්ෆි කැමරා එකක් කියලා මට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඔයගලන් Zoom class වලට යනවා නම්, ඔයගලන් meetings වලට යනවා නම් ඔයගලන්ට හොඳටම ප්‍රමාණවත්. ඔව්. ඇතරම දැන් අපි මේ ඇවිල්ලා ඉන්නේ කම්පැරිසන් එකට. අපි කම්පැරිසන් එකට තෝරගන්නේ iPad Air එක. දැන් මම කියන්නම් මොකද්ද හේතුව iPad Air එක තෝරගන්න. ඇතරම iPad Air එක තෝරගන්න iPad lineup එකේ තියෙනවා iPad Pro සහ iPad 9 generation කියලා තවත් iPad දෙකක්. ඇතරම Pro එකත් එක්ක නම් කිසිම දෙයක් කම්පෙයාර් කරන්න බෑ. ඒක තමයි තියෙන හොඳම ටැබ්ලට් එක ලෝකේ තියෙන කියලා කිව්වොත් මම වැරදි නෑ. ඊළඟට iPad 9 generation එක. iPad 9 generation එක කියන්නේ පරණ iPad ඒ කියන්නේ ඒගොල්ලන් classic විදියට හදන iPad එක. අතරම මම හිතන්නේ ඒකත් එක්ක කම්පෙයාර් කරලා ඉච්චර ලොකු දෙයක් ඔයගලන්ට දෙන්න පුළුවන් කියලා. අතරම iPad Air එක තමයි මේකත් එක්ක කම්පෙයාර් කරන්න තියෙන හොඳම iPad එක කියලා කිව්වොත් මම හරි. එහෙනම් ඉතින් අපි ටක් ගාලා කම්පැරිසන් එකට යමු. ඉතින් අපි දැන් කතා කරන්න යන්නේ ඩිස්ප්ලේ සයිස් එක ගැන. අතර මේකේ ඩිස්ප්ලේ ගැන කතා කරොත් iPad Air එක දිනන්නේ මොකද ඒකට 10.8 inches screen එකක් තියෙනවා. හැබැයි අපි iPad mini එක ගැන කතා කරොත් ඔයගලන්ට තියන්නේ 8.3 inches ඩිස්ප්ලේ එකක් විතරයි. ඉතින් එතනින් එහා ඩිස්ප්ලේ එක නම් එහෙම ලොකු වෙනසක් නැහැ. ඊළඟට අපි කතා කරන්නේ කැමරා එක ගැන. අතට කැමරා එක ගැන බැලුවොත් දිනන්නේ iPad mini එක. මොකද ෆ්‍රන්ට් කැමරා එකෙන් Apple iPad mini එක ඉස්සරහින් එනවා. මොකද ඒකට 12 මෙගාපික්සල් සෙන්සර් එකක් තියෙන නිසා. iPad Air එකේ තියෙන 7 මෙගාපික්සල් සෙන්සර් එකක්. ඉතින් ඒකෙත් එහෙම වෙන ලොකුවට දෙයක් කතා කරන්නේ නැහැ කැමරා එකේ වෙනසක් විදිහට. ඊළඟට අපි ස්පීකර්ස් ගැන කතා කරොත් iPad Air එක
හොඳයි කියලා මට රෙකමන්ඩ් කරන්න පුළුවන්. මොකද ඒක සයිස් එක ලොකු නිසා හොඳ සවුන්ඩ් එක්ස්පීරියන්ස් එකක් ඒකෙන් ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් iPad Air එකේ ස්පෙක්ස් ගැන එහෙම කතා කරොත් ඒකට තියෙන්නේ A14 Bionic chipset එක. ඇත්තටම අපි iPad mini ගැන කතා කරොත් iPad mini එකට තියෙන්නේ අලුත්ම iPhone 13 lineup එකට තියෙන A15 කියන chipset එක. ඇත්තටම මේක ගොඩක්ම powerful chipset එකක්. ඇත්තටම ඒකේ ස්පෙක්ස් අතින් නම් මම ගොඩක් ඉස්සරහින් දකින්න iPad mini එක. ඉතින් අපි මේක කවුරුත් දිනන්නේ එහෙම කියලා නෙමෙයි මම ඔයගලන්ට කියන්නේ පොඩි කම්පැරිසන් එකක්. ඔයගලා මොකක් හරි ඔයගලා හැන්ඩි iPad එකක් ඔයගලන් ගන්න බලාපොරොත්තු වෙනවා iPad mini එකට ගියොත් කමක් නැහැ. ඔයගලා ලොකු වැඩක් එහෙම කරගන්න ආසයි නැහැ ලොකු ස්ක්‍රීන් එකකට. එහෙනම් ඔයගලන්ට iPad එයා එක තමයි ගොඩක්ම හරියන්නේ. ඉතින් මේ දෙකම Apple Pencil second generation එක support කරනවා. ඉතින් මෙච්චරයි කතා කරන්න තියෙන්නේ මේ වීඩියෝ එකෙන්. අපි එහෙනම් ආයෙත් හම්බ වෙමු.